ආයුබෝවන් සුබ දවසක්. අපි පදාර්ථයේ වායුමය අවස්ථාවේ පසුගිය විභාග ගැටලු සාකච්ඡා කරා. දැනට ගැටලු 25ක්. අද තියෙන්නේ 26 වෙනි ප්‍රශ්නේ ඉඳලා ඉදිරියට සාකච්ඡා කරන්න. බලන්න ප්‍රශ්නාංක 26. පරිපූර්ණ වායු පිළිබඳව සත්‍ය නොවන්නේ පහත දැක්වෙන ප්‍රකාශ වලින් කුමන එකද? එතකොට පරිපූර්ණ වායු සම්බන්ධව සත්‍ය නොවන ප්‍රකාශය අහන්නේ. පළවෙනි එක තියෙනවා අණු අතර ආකර්ෂණ හෝ විකර්ෂණ බල නොමැත. අපි දන්නවා චාලකානුකවාදයේ මූලික උපකල්පනයක් විදිහට ඒක තියෙනවා. ඒතර ඒක හරි. ඊට පස්සේ දෙවෙනි එක අණු වල චාලක ශක්තියින්හි සාමාන්‍ය අගය උෂ්ණත්වය මත පමණක් රඳා පවතී. අපි දන්නවා චාලක ශක්තිය උෂ්ණත්වය මත පමණයි රඳා පවතින්නේ. වායු වර්ගය මත රඳා පවතින්නේ නැහැ කියලා අපි සමීකරණ වලින් ව්‍යුත්පන්න කරලා තියෙනවා. ඒකත් හරි. තුන්වෙනි එක අණු අහඹු ලෙස සරල රේඛා දිගේ එකම වේගයකින් ගමන් කරයි. අණු අහඹු විදිහට සරල රේඛීය විදිහට ගමන් කරනවා කියන එක හරි. එකම වේගයකින් නෙමෙයි. එකිනෙකට වෙනස් වේග තියෙනවා. ඒක අවම වේගයේ ඉඳලා උපරිම වේගය වෙනකන් එකිනෙකට වෙනස් වේග සහිත අණු තියෙනවා. ඒතකොට මේ ප්‍රකාශය පැහැදිලිවම වැරදි. හතරවෙනි එක වායු අණු වල විශාලත්වය ඒවා අතර දුර හා සසඳන විට නොගැනිය හැකි තරම් කුඩාය. අපි ඒකත් කතා කරලා තියෙනවා උපකල්පනයක් විදිහට. අණුක සංඝටන ප්‍රත්‍යාස්ත වේ. පූර්ණ ප්‍රත්‍යාස්ත ගැටුම් තමයි අණු අතර සිද්ධ වෙන්නේ. එහෙනම් 2026 වෙනි ප්‍රශ්නය. ඒකට පිළිතුර අපිට ලබා ගන්න පුළුවන් සත්‍ය නොවන එක තුන්වෙනි ප්‍රකාශය. හරි. අපි බලමු 27 වෙනි ප්‍රශ්නය. ඒක ABCD ගණයේ ප්‍රශ්නයක්. ඒකේ පළවෙනි එක තියෙනවා පරිපූර්ණ වායු නියදියක් සඳහා පහත දැක්වෙන කුමන වගන්තිය සත්‍ය වේද? සිම්පල් ඒ කියනවා අණුවල වේගවල ව්‍යාප්තිය උෂ්ණත්වයේ මත රඳා පවතී. අපි දන්නවා අපි මැක්ස්වෙල් බෝල්ස්මාන් ව්‍යාප්තිය කියලා මෙහෙම ඇඳලා තියෙනවා. අණු කොටස අණු භාගය මේ පැත්තට අරගෙන මේ පැත්තට උෂ්ණත්වය අරගෙන එතකොට අපිට උෂ්ණත්ව වෙනස් අවස්ථා දෙකක් නිරූපණය කරන්න පුළුවන්. එකිනෙකට වෙනස් උෂ්ණත්ව තියෙන අවස්ථා නිරූපණය කරන්න පුළුවන්. එතකොට අපි දන්නවා මේකේ උෂ්ණත්වය වැඩි අවස්ථාවක් අපි නිරූපණය කරොත් මෙහෙම උෂ්ණත්වයේ වැඩි අවස්ථාවට අනුරූපව ප්‍රස්ථාරයේ ඉස්සරහට යනවා. මැක්ස්වෙල් බෝල්ස්මාන් ව්‍යාප්තියෙන් අපි කතා කරලා තියෙනවා. එතකොට මේකේ අණු වල වේගවල ව්‍යාප්තිය උෂ්ණත්වයේ මත රඳා පවතිනවා කියන ඒ වගන්තිය හරියි. අපි දන්නවා උෂ්ණත්වය වැඩි කරොත් අර උස අඩු වෙලා ඉදිරියට යනවා වර්ගඵල සමාන වෙනවා ප්‍රස්ථාර දෙකේ. B නියත පීඩනයකදී උෂ්ණත්වය සමග පරිමාව වෙනස් වීමේ ශීඝ්‍රතාව උෂ්ණත්ව පරිමාණය සෙන්ටිග්‍රේඩ්ද කෙල්වින්ද යන්න මත රඳා නොපවතී. දැන් සෙල්සියස් වලින් බිඳුව කියලා කියන්නේ කෙල්වින් වලින් 273.15යි. අපි සෙල්සියස් 10 කියන්නේ කෙල්වින් වලින් මේකට 10ක් එකතු කරනවා 283.15යි. එතකොට මෙතනත් වෙනස 10යි. මෙතනත් වෙනස 10යි. ඒතර වෙනස කියන එක උෂ්ණත්ව පරිමාණය සෙන්ටිග්‍රේඩ්ද කෙල්වින්ද කියන එක මත රඳා පවතින්නේ නැහැ. ඒතර නියත පීඩනයකදී උෂ්ණත්වය සමග පරිමාවේ වෙනස් වීමේ ශීඝ්‍රතාව. එතකොට උෂ්ණත්ව වෙනස නම් අපිට කෙල්වින් උනත් එකයි සෙල්සියස් උනත් එකයි. එතකොට ඒක වගන්තිය නිවැරදි. B වගන්තිය හරි. ඊළඟට අපි ගත්තොත් C වගන්තිය. ඒ වගන්තියේ තියෙන්නේ උෂ්ණත්වය නියතව තබා ගන්නා තාක් නියදියේ පරිමාව නියතව පවතී. දැන් උෂ්ණත්වය නියතව තබා ගන්නා තාක් නියදියේ පරිමාව නියතව පවතී කියලා අපිට කියන්න බෑ. PV සමාන nRT කියන සමීකරණයෙන්ම අපිට පේනවා උෂ්ණත්වය නියත වුණාට
නියදියේ පරිමාවට අනිකුත් සාධකත් බලපානවා. එතකොට මෙතන පැහැදිලිවම අපිට පේනවා දැන් සලකන ලබන වායු ප්‍රමාණයක් නම් n නියතයි. සර්වත්‍ර වායු නියතය r නියතයි. එතකොට පරිමාව කියන එක පීඩනය මතත් රඳා පවතිනවා. පීඩනයක් තියෙනවා. එහෙනම් එතන C ප්‍රකාශයේ වැරදි. උෂ්ණත්වයේ නියතව තබා ගන්නා තාක් නියදියේ පරිමාව නියතව පවතී කියන එක වැරදි. මොකද උෂ්ණත්වයට අමතරව පීඩනය මතත් රඳා පවතින හින්දා. එහෙනම් C වගන්තිය වැරදි. D වගන්තියේ කියනවා වායුවේ පීඩනය ඒකීය කාලයකදී සිදුවන සංඝට්ටන සංඛ්‍යාවේ වර්ගයේ දෙවන බලය මත රඳා පවතී. සාමාන්‍යයෙන් ඒකීය කාලයකදී භාජනයේ ඒකීය ශ්‍රේෂ්ඨ සිදුවන සංඝට්ටන ප්‍රමාණය මත තමයි රඳා පවතින්නේ. එතකොට ඒක වැරදි. D කියන එක වැරදි. ඒතර A හා B නිවැරදි කියන්නේ පිළිතුර අංක 1. අපි බලමු ප්‍රශ්නාංක 28. ප්‍රශ්නාංක 28. එතකොට ඒක කියනවා කෙල්වින් 300 දී දෘಢ බඳුනක් සංයුත භාජනයක් තුල හීලියම් සහ නියෝන් වායු වල සමාන ස්කන්ධ ඇත. කෙල්වින් 300 දී දෘಢ භාජනයක්. දෘಢ භාජනයක් කියන්නේ පරිමාව වෙනස් වෙන්නේ නැති භාජනයක්. කොහොම තියනවා කියලා කියන්නේ මේක ඒතකොට T කියන එක කෙල්වින් 300යි. හීලියම් සහ නියෝන් වායු වල සමාන ස්කන්ධ ඇත. මේකේ හීලියම් වායුව තියෙනවා, නියෝන් වායුව තියෙනවා. මෙයාගේ m ග්‍රෑම් තියෙනවා නම් මෙයාගෙත් m ග්‍රෑම් තියෙන. සමාන ස්කන්ධ තියෙනවා. මෙම පද්ධතිය සම්බන්ධයෙන් පහතදී ඇති කුමන වගන්ති සත්‍ය වේද? හීලියම් වල සාපේක්ෂ පරමාණු ස්කන්ධය 4යි. හීලියම් වල 4යි. ඒ වගේම නියෝන් වල සාපේක්ෂ පරමාණු ස්කන්ධය 20යි. හරි. පළවෙනි එක කියනවා හීලියම් මවුල සංඛ්‍යාව බෙදීම නියෝන් මවුල සංඛ්‍යාව සමානයි 5යි. දැන් හීලියම් ස්කන්ධය m නම් හීලියම් මවුල ගණන කියලා කියන්නේ m බෙදීම 4. ඒ වගේම නියෝන් මවුල ගණන කියන්නේ m බෙදීම 20. එතකොට හීලියම් මවුල ගණන බෙදීම නියෝන් මවුල ගණන කියන්නේ ඕක. එතකොට මේක වැඩි කිරීම කරොත් m බෙදීම 4 වැඩි කිරීම 20 බෙදීම m. 20 බෙදීම 4 කියන්නේ 5යි. එහෙනම් හීලියම් මවුල සංඛ්‍යාව බෙදීම නියෝන් මවුල සංඛ්‍යාව සමානයි 5යි කියන සිම්පල් A වගන්තිය නිවැරදි. සිම්පල් A වගන්තිය නිවැරදි. දෙවෙනි එක වායු දෙකෙහිම ආංශික පීඩන සමාන වේ. ආංශික පීඩනය වායු දෙකෙහිම සමාන වේ කියලා කියනවා. අපි සාමාන්‍යයෙන් ආංශික පීඩනය මවුල භාගයේ වැඩි කිරීම මුළු පීඩනය කියන ප්‍රකාශනයෙන් අපි ගොඩක් අවස්ථාවල පාවිච්චි කරනවා. එතකොට මෙතන එකම භාජනයක් තුල තියෙන වායු දෙකම. එතකොට ඒ දෙන්නගේ පරිමාව සමානයි. එතකොට මේ දෙන්නගේ උෂ්ණත්වයත් සමානයි. හැබැයි මේ දෙන්නගේ මවුල ගණන් වෙනස්. ස්කන්ධය සමාන වුණාට දෙන්නගේ තියෙන මවුල ගණන් වෙනස්. මෙයාගේ මවුල ගණන මෙයාගේ මවුල ගණන. එතකොට මවුල ගණන් වෙනස් වෙනවා නම් ආංශික පීඩන සමාන වෙන්න බෑ. මවුල භාගයේ වැඩි කිරීම මුළු පීඩනයෙන් අපිට ආංශික පීඩනය ගන්න පුළුවන්. එහෙනම් මවුල ගණන් වෙනස් හින්දා පැහැදිලිවම ආංශික පීඩන සමාන වේ කියන එක වැරදි. එහෙනම් B වැරදි. ඊළඟ එක හීලියම් හි ඝනත්වය බෙදීම නියෝන් හි ඝනත්වය සමානයි හීලියම් හි පරමාණුක ස්කන්ධය බෙදීම නියෝන් හි පරමාණුක ස්කන්ධය. එතකොට ඝනත්වය කියන්නේ ස්කන්ධය බෙදීම පරිමාව. එතකොට හීලියම් වල ඝනත්වය හීලියම් වල ඝනත්වය
හීලියම්ගේ ඝනත්වය සමානයි ස්කන්ධය m බෙදීම පරිමාව v. නියෝන් වල ඝනත්වය ඒකත් සමානයි ස්කන්ධය m පරිමාව v. එතකොට මේක කියනවා හීලියම්ගේ ඝනත්වය බෙදීම නියෝන්ගේ ඝනත්වය සමානයිලු හීලියම්ගේ පරමාණුක ස්කන්ධය බෙදීම නියෝන්ගේ පරමාණුක ස්කන්ධය. හීලියම්ගේ පරමාණුක ස්කන්ධය 4යි නියෝන්ගේ පරමාණුක ස්කන්ධය 20යි. එතකොට ඒක නෙමෙයි මේක සමාන වෙන්නේ මේ දෙන්නම සමාන වෙනවා. හීලියම්ගේ ඝනත්වයයි නියෝන්ගේ ඝනත්වය සමාන හින්දා හීලියම්ගේ ඝනත්වය බෙදීම නියෝන්ගේ ඝනත්වය කියන එක සමාන වෙන්නේ එකට. සමාන වෙන්නේ එකට. පරමාණුක ස්කන්ධය බෙදීම හීලියම්ගේ පරමාණුක ස්කන්ධය බෙදීම නියෝන්ගේ පරමාණුක ස්කන්ධය කියන්නේ 4 බෙදීම 20. පහෙන් එකයි. එහෙනම් ඒක සමාන වෙන්නේ නැහැ. ඝනත්වය හීලියම්ගේ ඝනත්වය බෙදීම නියෝන්ගේ ඝනත්වය කියන්නේ දෙකම m බෙදීම v නේ. එතකොට එකයි. එහෙනම් C ප්‍රකාශය වැරදි. අපි බලමු D එක. D එකේ කියනවා හීලියම්හි පරමාණුවක මධ්‍යන්න චාලක ශක්තිය බෙදීම නියෝන්හි පරමාණුවක මධ්‍යන්න චාලක ශක්තිය සමානයි. හීලියම් පරමාණුවක ස්කන්ධය බෙදීම නියෝන් පරමාණුවක ස්කන්ධය. දැන් අපි දන්නවා සමීකරණ E සමානයි 2න් 3යි RT බෙදීම L කියලානේ අන්තිමට එන්නේ. ත්‍රියානෝ පේනවා අපිට මේක D වගන්තිය වැරදි. D වගන්තිය වැරදි. එහෙනම් ඒකේ නිවැරදි වෙන්නේ A ප්‍රකාශය විතරයි. ඒත් A ප්‍රකාශය කියලා කියන්නේ අංක 5. ඒ පමණයි කියන්නේ අංක 5. අපි බලමු ඊළඟට තියෙනවා ගැටලුව. ගැටලුව අංකයේ විදිහට ගත්තොත් 29. ඒකත් ABCD ගණයේ ප්‍රශ්නය. ABCD ගණයේ ප්‍රශ්නයක්. පහත සඳහන් කුමන ඒවා වායු පිළිබඳ චාලකානුකවාදී උපකල්පන නොවන්නේද? සිම්පල් A. ඒවල කියනවා වායු අණු ඉතා කුඩා බැවින් ගණනය කිරීම වලදී ඒවායේ ස්කන්ධ නොසලකා හැරිය හැකිය. අපි සමීකරණේ දාලා තියෙන්නේ PV සමානයි 3n 1යි mn c වර්ග බා. ඒතර වායු අණුක ස්කන්ධය කියන එක අපි ගණනය කිරීම වලදී සලකනවා. එහෙනම් ඒක වැරදි කෙලින්. ඊළඟට B වායු අණු ඉතා කුඩා බැවින් ගණනය කිරීම වලදී ඒවායේ පරිමාව නොසලකා හැරිය හැකිය. වායු අණු ඉතා කුඩා බැවින් වායු අණු වල පරිමාව සලකන්නේ නැහැ. භාජනයේ පරිමාවම වායු වලට හැසිරෙන්න පුළුවන් කියලා අපි ගන්නවා. ඒක හරි. C වායු අණු අතර ගැටුම් පූර්ණ ලෙස ප්‍රත්‍යස්ත වේ. ඒක අපි අනිවාර්යයෙන්ම සලකනවා. ඒක හරි. ඊළඟ දී ඇති උෂ්ණත්වයකදී සියලු අණු වල චාලක ශක්ති සමාන වේ. සියලු අණු වල නෙමෙයි. මධ්‍යන්න චාලක ශක්තිය කියන එක අපි ගන්න. එක අණු වල ගත්තොත් ඔක්කොගෙම සමාන වෙන්නේ නැහැ. නමුත් මධ්‍යන්න චාලක ශක්තිය සමානයි කියලා ගන්න පුළුවන් දී ඇති උෂ්ණත්වයකදී. උෂ්ණත්වය වන්ත පමණක් රඳා පවතින හින්දා. ඒතර සියලු අණු වල චාලක ශක්තිය කියන හින්දා වැරදි. D වැරදි. එහෙනම් ඒකේ B හා C විතරයි. ඒතර B හා C පමණයි කියලා කියන්නේ පිළිතුර අංක 2. පිළිතුර අංක 2. අපි බලමු ඊළඟට 30 ඉඳලා 33 වෙනකන් තියෙන්නේ සත්‍යය අසත්‍යය ගණයේ ප්‍රශ්න. 30 වෙනි ප්‍රශ්නය. පළවෙනි ප්‍රකාශය උච්ච පීඩන සහ අඩු උෂ්ණත්ව වලදී තාත්වික වායු පරිපූර්ණ තත්වයෙන් වඩාත් අපගමනය වේ. අපි දන්නවා තාත්වික වායු පරිපූර්ණ හැසිරීමට ආසන්න වෙන්නේ වැඩි උෂ්ණත්ව අඩු පීඩනයේදී. ඒතකොට අඩු උෂ්ණත්ව වැඩි පීඩනයේදී කියන්නේ අපගමනය වැඩි. එහෙනම් ඒක හරි. ඊළඟ වගන්තිය තාත්වික වායු අණුවල පරිමාව පරිපූර්ණ වායු අණුවක පරිමාවට වඩා අඩුය. තාත්වික වායු අණුවක පරිමාව පරිපූර්ණ
වායු අණුවක පරිමාවට වඩා අඩුයි. දැන් තාත්වික වායුවට ඇත්තටම පරිමාවක් තියෙනවනේ. පරිපූර්ණ වායුවක අපි පරිමාවක් නැහැ කියලානේ උපකල්පනය කරන්නේ. ඒ වගන්තිය වැරදි. නම් පළවෙනි වගන්තිය හරි, දෙවෙනි වගන්තිය වැරදි කියන්නේ 30 වෙනි ප්‍රශ්නෙට පිළිතුර අංක 3. අපි බලමු 31 වෙනි ප්‍රශ්නය. 31. ඒ කියනවා පරිපූර්ණ වායුවක සියලුම අණු එකම වේගයෙන් ගමන් කරයි. සියලුම අණු එකම වේගයෙන් ගමන් කරන්නේ නැහැ. අපි දන්නවා අණු වලට විවිධ වේග තියෙනවා. C1, C2, C3. එතකොට මේ එක එක අණු වල වේග අරගෙන අණු සංඛ්‍යා ඒක වර්ග කරලා අණු සංඛ්‍යාවෙන් බෙදලා අපි වර්ග මධ්‍යන්න වේගය කියන එක ගන්න. එතකොට සියලුම අණු එකම වේගයෙන් ගමන් කරනවා කියන එක පැහැදිලිවම වැරදි. ඊළඟ පරිපූර්ණ වායුවක අන්තර් අණුක ආකර්ෂණ බල නැත. පැහැදිලි. අපි දන්නවා පරිපූර්ණ වායුව වල අන්තර් අණුක ආකර්ෂණ බල නැහැ කියලා තමයි අපි සලකන්නේ. එහෙනම් පළවෙනි එක වැරදි. දෙවෙනි එක හරි කියන්නේ. ඒකට පිළිතුර අංක 4. 31ට පිළිතුර අංක 4. අපි බලමු 32. සෙල්සියස් 80 දී H2 හි මධ්‍යන්න අණුක වේගය සෙල්සියස් 40 දී N2 හි මධ්‍යන්න අණුක වේගයට වඩා අඩුයි. සෙල්සියස් 80 තියෙනවා වැඩි උෂ්ණත්වය. සෙල්සියස් 40 කියන්නේ එතන අඩු උෂ්ණත්වය. සෙල්සියස් 80 වැඩි උෂ්ණත්වයේ තියෙන්නේ සැහැල්ලු එක H2 ගෑස්. සෙල්සියස් 40 අඩු උෂ්ණත්වයේ තියෙන්නේ N2 ගෑස්. N2 ගෑස්. අපිට කියනවා මෙතන සෙල්සියස් 80 දී H2 හි මධ්‍යන්න අණුක වේගය සෙල්සියස් 40 දී N2 හි මධ්‍යන්න අණුක වේගයට වඩා අඩුයි. වැරදිනේ වැඩි උෂ්ණත්වය අඩු ස්කන්ධය මෞලික ස්කන්ධය. ඒතර වැඩි උෂ්ණත්වය අඩු මෞලික ස්කන්ධය තියෙනවා කියන්නේ එයාගේ වේගය කියන එක වැඩි වෙන්න ඕන. මෙයාගේ තමයි අඩු වෙන්න ඕන. එතකොට අණුක වේගය මධ්‍යන්න අණුක වේගය මෙයාගේ වැඩි මෙයාගේ අඩුයි. එහෙනම් ඒ වගන්තිය වැරදි. ඊළඟ එක මධ්‍යන්න අණුක වේගය උෂ්ණත්වයේහි වර්ගමූලයට අනුලෝමව සමානුපාතික වන අතර මෞලික ස්කන්ධයේහි වර්ගමූලයට ප්‍රතිලෝමව සමානුපාතික වේ. මධ්‍යන්න අණුක වේගය උෂ්ණත්වයේහි වර්ගමූලයට අනුලෝමව සමානුපාතික වන අතර මෞලික ස්කන්ධයේහි වර්ගමූලයට ප්‍රතිලෝමව සමානුපාතික වේ. සමීකරණේ C වර්ග බා සමානයි 3i RT යට m දිහා බැලුවහම අපිට පේනවා මධ්‍යන්න අණුක වේගයක් ගැන නෙවෙයි වර්ග මධ්‍යන්න වේගයක් ගැන විතර කියන්නේ. ඒකට වර්ග මධ්‍යන්න වේගය නම් උෂ්ණත්වයට අනුලෝමවයි මෞලික ස්කන්ධයට ප්‍රතිලෝමවයි සමානුපාතික වෙනවා. මෙතන කියන්නේ මධ්‍යන්න අණුක වේගය ගැන. ඒ හින්දා ඒ වගන්තිය වැරදි. ඒ වගන්ති දෙකම වැරදි. දෙකම වැරදි කියන්නේ පිළිතුර අංක 5. අපි බලමු 33 වෙනි එක. 33 කියනවා එකම උෂ්ණත්වයේදී ඕනෑම පරිපූර්ණ වායුන් දෙකකට එකම මධ්‍යන්න චාලක ශක්තිය නැත. උෂ්ණත්වය එක නම් මධ්‍යන්න චාලක ශක්තිය එකයි. මොකද උෂ්ණත්වය මත පමණයි මධ්‍යන්න චාලක ශක්තිය රඳා පවතින එක හරි. පළවෙනි වගන්තිය හරි. ප්‍රශ්න අංක 33. ඊළඟ එක දෙන ලද උෂ්ණත්වයකදී වායු අණු වල මධ්‍යන්න වේගය ඒවායේ ස්කන්ධය අණුව සැකසේ. ඔය ඒවායේ ස්කන්ධය අණුව තමයි මධ්‍යන්න වේගය ස්කන්ධය අණුව සැකසෙනවා. ඔය කියන්නේ දැන් භාගයයි mc වර්ග බා කියලානේ චාලක ශක්තිය තියෙන්නේ. මේක t මතනේ රඳා පවතින. එතකොට m කියන එක වැඩි වුණොත් c වර්ග බා අඩු වෙලා ඒක නියත වෙනවා. තව එකක m කියන එක අඩු වුණොත් c වර්ග බා වැඩි වෙලා මෙයාගේ නියතව තියෙනවා. එහෙනම් දෙවෙනි එකෙන් හරි දෙවෙනි එක පළවෙනි එකෙන් පළවෙනි එක පැහැදිලි කරනවා කියලා ගන්නත් පුළුවන්. දෙවෙනි වගන්තියේ පළවෙනි වගන්තියේ පිළිතුර අංක 1. පිළිතුර අංක 1. ඊළඟට අපි බලමු 34 වෙනි ප්‍රශ්නය. වායු පිළිබඳ චාලකානුක වාදයට අනුව පරිපූර්ණ වායු නියදියක් සඳහා පහත දී ඇති කුමන වගන්තිය සත්‍ය නොවේද? පළවෙනි එක නියත උෂ්ණත්වයේදී අණු සංඝට්ටනය සිදුවීමේදී අණු වල මුළු ශක්තිය වෙනස් නොවේ. අපි දන්නවනේ ඒක
පූර්ණ ප්‍රත්‍යස්ත ගැටුම්නේ වෙන්නේ. ඒක හරි. ඊළඟට වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය වායු වර්ගයේ මත රඳා පවතී. වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය වායු වර්ගයේ මත රඳා පවතිනවා. මෞලික ස්කන්ධය මත රඳා පවතින එක හරි. ඊළඟට වායු අණුක මධ්‍යන්න චාලක ශක්තිය නිරපේක්ෂ උෂ්ණත්වයට අනුලෝමව සමානුපාතික වේ. පැහැදිලි අපි අවස්ථා කිහිපයක් කතා කරලා තියෙනවා. ඒක හරි. ඊළඟට වායු අණුවක පරිමාව අන්තර්ගත වාජනයේ පරිමාව සමග සංසන්දනය කිරීමේදී නොගැනිය හැකි යයි සැලකේ. අනිවාර්යයෙන්ම අපි එහෙම සලකලා තමයි මෙතෙක් කල් කරේ. ඒක පැහැදිලි හරි. පස්වෙනි එක නියත උෂ්ණත්වයකදී වායු අණුවක මධ්‍යන්න චාලක ශක්තිය පීඩනය වැඩි වීමත් සමග වැඩි වේ. නියත උෂ්ණත්වයකදී මධ්‍යන්න චාලක ශක්තිය නියතව තියෙන උෂ්ණත්වය මත පමණයි රඳා පවතින්නේ. පීඩනය වැඩි වීමත් සමග වැඩි වෙන්නේ නැහැ. පැහැදිලිවම වැරදි. 34ට පිළිතුර අංක 5. අංක 5. ඔය 35 වෙනි ප්‍රශ්නේ ඕක රසායනික ගණනය පාඩමේ මම ඇතුළත් කරලා තියෙනවා. පැහැදිලි කරලා තියෙනවා එතෙන්දී. ඔකට පිළිතුර අංක 1 ඇමෝනියා එන්නේ. ඔය ප්‍රශ්නේ ගණනය කිරීම පාඩමෙන් දාලා මම පැහැදිලි කරලා තියෙනවා. ඒ හින්දා එතනින් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ බලමු 36 වෙනි ප්‍රශ්නේ. ප්‍රශ්න අංක 36. අපි බලමු ගැටළු අංක 36. ගැටළු අංක 36. ඒකේ කියනවා කැපිටල් A බඳුනේහි සෙල්සියස් 27 ඇති හීලියම් වායුව අඩංගුය. කැපිටල් A කියලා බඳුනක් තියෙනවා. මේ කැපිටල් A බඳුනේහි සෙල්සියස් 27 උෂ්ණත්වයේ තියෙන හීලියම් වායුව අඩංගු වෙනවා. කැපිටල් B කියලා තවත් බඳුනක් තියෙනවා. කැපිටල් B. ඒතර මේකේ සෙල්සියස් 127 තියෙන උෂ්ණත්වය සෙල්සියස් 127යි. 127 ඇති ඔක්සිජන් වායුව. ඔක්සිජන් කියන්නේ O2 වායුව තියෙනවා. දැන් අපිට කියනවා A බඳුනේහි හා B බඳුනේහි අඩංගු වායු වල වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගවල අනුපාතය. වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය කියන්නේ මෙයාගේ CA වර්ග භාවවල වර්ගමූලය. මෙයාගේ CB වර්ග භාවවල වර්ගමූලය. අපි දන්නවා සමීකරණය C වර්ග භා සමානයි 3R T යට M. එතකොට මේකේ වර්ගමූලය ගත්තොත් මේකෙත් වර්ගමූලය. ඕක මෙතෙන්ට දැම්මොත් මේකේ CA වර්ග භා වර්ගමූල සමානයි වර්ගමූල 3R වැඩි කිරීම T කියන්නේ කෙල්වින් වලින් 27යි කියන්නේ 273ක් එකතු කරාම 300යි. 300යි කෙල්වින්. බෙදීම මෙයාගේ මෞලික ස්කන්ධය 4යි. මෞලික ස්කන්ධය 4යි. මෙයාට දැම්මොත් CB වර්ග භා වර්ගමූල සමානයි වර්ගමූල 3R මෙතන T කියලා කියන්නේ 273 127යි කියන්නේ 400යි කෙල්වින්. 400යි කෙල්වින්. බෙදීම O2 කියන්නේ 32යි මෞලික ස්කන්ධය. GMOL ඍණයක වලින් එන්නේ. කොහොම හරි මේකේ මෞලික ස්කන්ධය දැන් අපි GMOL ඍණයක දැම්මා. මෙතන GMOL ඍණයක දැම්මා ඔක්කොම කැපෙනවනේ. දැන් මේක අපි ගත්තොත් අංක 1 කියලා. මේක ගත්තොත් අංක 2 කියලා. අපිට පිළිතුර ගන්න පුළුවන් පළවෙනි සමීකරණය දෙවෙනි එකෙන් බෙදලා. බෙදුවාම එනවනේ CA වර්ග භා බෙදීම CB වර්ග භා වර්ගමූල ඇතුළු සමානයි. මෙතන කැපෙනවනේ. මෙයාගේ 3R ට මෙයාගේ 3R කැපෙනවා. මෙයාගේ කෙල්වින්ට මෙයාගේ කෙල්වින් කැපෙනවා. මෙයාගේ GMOL ඍණයකට මෙයාගේ GMOL ඍණයක කැපෙනවා. මෙයාගේ තියෙන්නේ 300 ඉර උඩ තියෙනවා 4 ඉර යට තියෙනවා. මෙයාගේ ඒකට බෙදීමනේ එන්නේ. ඒකට මෙයාගේ ඉර යට එන්න ඕන 400. ඉර උඩට එනවා 32. බිංදු දෙකට බිංදු දෙක ඉවරයි. 4 වරක් 4 16යි.
16 32කට 2යි. 3 වරක් 2 6යි. 6 වර්ගමූලය. 6 වර්ගමූලය 2.4යි. එහෙනම් පිළිතුර 2.4යි කියලා ලබා ගන්න පුළුවන් 36ට අංක 3. 36ට පිළිතුර අංක 3. අපි බලමු දැන් 37 වෙනි ප්‍රශ්නේ. ප්‍රශ්න අංක 37 නියත පරිමාවක් ඇති භාජනයක F2 ගෑස් හා XE ගෑස් නියදියන් මිශ්‍ර කර ඇත. නියත පරිමාවක් මේ වගේ නියත පරිමාවක් අපි තුන් V කියලා නියත පරිමාවක් තියෙන භාජනයක F2 ගෑස් හා XE ගෑස් නියදියක් මිශ්‍ර කරලා තියනවලු. ප්‍රතික්‍රියාවට පෙර F2 හා XE ආංශික පීඩන දෙනවා. ප්‍රතික්‍රියාවට පෙර මෙයාගේ ආංශික පීඩනය 8.0 වැඩි කිරීම 10^5යි. 10^5 කිලෝ පැස්කල්. අතට ආරම්භක ආංශික පීඩන ප්‍රතික්‍රියාවට පෙර ආංශික පීඩන ආරම්භක ආංශික පීඩන F2 වල 8 වැඩි කිරීම 10^5 කිලෝ පැස්කල්. XE වල 1.7 වැඩි කිරීම 10^5 පැස්කල්. 1.7 වැඩි කිරීම 10^5 කිලෝ පැස්කල්. ඝන සංයෝගයක් සාදමින් X2 මුළුමනින්ම ප්‍රතික්‍රියා කළ විට මේ ටික සම්පූර්ණයෙන්ම ප්‍රතික්‍රියා වෙනවලු. ඝන සංයෝගයක් සාදමින් XE මුළුමනින්ම ප්‍රතික්‍රියා වූ විට. ඒකට මෙයාගේ 1.7 වැඩි කිරීම 10^5 කිලෝ පැස්කල් කියන ඔක්කොම ටික ප්‍රතික්‍රියා කරනවලු ඒ ආංශික පීඩනය. මෙතන කියනවා ඉතුරු වුණාලු F2 වලින් 4.6 වැඩි කිරීම 10^5. එහෙනම් ඉතිරි ආංශික පීඩන මෙයාගේ 4.6 වැඩි කිරීම 10^5 කිලෝ පැස්කල්. එතකොට අපිට තේරෙනවා ආරම්භයේ 8යි දැන් 4.6යි කියන්නේ. මෙතන ප්‍රතික්‍රියා කරපු ආංශික පීඩනය වෙන්නේ මේ දෙකේ වෙනස 3.4 වැඩි කිරීම 10^5 කිලෝ පැස්කල්. එහෙනම් අපෙන් අහනවා ඉහත ක්‍රියාවලියේදී පද්ධතිය උෂ්ණත්වයේ නියතව තබා ගන්නා ලදී සෑදුණු ඝන සංයෝගයේ සූත්‍රය. උෂ්ණත්වයත් නියතයි පරිමාවත් නියතයි. එහෙනම් PV සමානයි nRT දැම්මොත් අපිට පේනවා උෂ්ණත්වය නියතයි පරිමාව නියතයි නම් සර්වත්‍ර වායු නියතේ කොහොමත් නියත හින්දා පීඩනය සමානුපාතික වෙනවා n ට. එහෙනම් ප්‍රතික්‍රියා කරපු මවුල් අනුපාතය කියන්නේ ප්‍රතික්‍රියා කරපු ආංශික පීඩන අතර අනුපාතය. එහෙනම් ප්‍රතික්‍රියා කළ ආංශික පීඩන 3.4ට 1.7යි කියන්නේ 2ට 1යි. නම් 2ට 1යි නම් හැදෙන සංයෝගය XE 1යි F4යි. F4යි. එහෙනම් පිළිතුර ලබා ගන්න පුළුවන් ඒකට අංක 3. 37ට පිළිතුර අංක 3. ඊළඟට තියෙන ගැටළු අංක 38. 38 වෙනි ගැටලුවත් මම රසායනික ගණනය කිරීම පාඩමේ සාකච්ඡා කරලා තියෙනවා විභාග ප්‍රශ්න යටතේ. මේකට පිළිතුර අංක 1 0.4යි කියන එක අවශ්‍ය නම් ගණනය කිරීම පාඩමෙන් බලා ගන්න පුළුවන්. ඒක මේ ප්‍රශ්නේ සාකච්ඡා කරලා තියෙනවා. අපි බලමු ගැටලු අංක 39. ගැටලු අංක 39. එතකොට මේක කියන්නේ මෙහෙමයි. කාම්බර උෂ්ණත්වයේදී ඝන ඩයි අයඩීන් පෙන්ටොක්සයිඩ් කාම්බර උෂ්ණත්වයේදී ඝන ඩයි අයඩීන් පෙන්ටොක්සයිඩ් කාබන් ඩයොක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කර කාබන් ඩයොක්සයිඩ් සහ අයඩීන් සාදයි. එතන නිවැරදි වෙන්න ඕන. කාබන් මොනොක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කර
කාබන් ඩයොක්සයිඩ් නෙමෙයි එතන හදාගන්න කාබන් මොනොක්සයිඩ් සමග ප්‍රතික්‍රියා කර කාබන් ඩයොක්සයිඩ් සහ අයඩීන් සාදයි කියලා. කාබන් ඩයොක්සයිඩ් සහ අයඩීන් සාදයි. වායු සාම්පලයක ඇති කාබන් මොනොක්සයිඩ් ප්‍රමාණය මැනීම සඳහා මේ භාවිතා කළ හැක. 5.0 ඝන ඩෙසිමීටර් වායු සාම්පලයක් මෙහෙම තියනවලු 5.0 ඝන ඩෙසිමීටර් වායු සාම්පලයක් I2O5 අඩංගු නලයක් තුලින් යවා I2O5 අඩංගු නලයක් තුලින් යවා මුදාහැරෙන අයඩීන් ජලීය KI ද්‍රාවණයකට වැඩිපුර KI හි ඇත. එතකොට අපි දන්නවා I2I- එක ප්‍රතික්‍රියා කරාම I3- හැදෙනවා. ලැබෙන ද්‍රාවණය පිෂ්ඨය දර්ශකය ලෙස යොදා එතකොට මෙතන මේ I3- වල ද්‍රාවණයක් අපි ගත්තොත් ඒ I3- වල තියෙන්නේ I2 සහ I-. එතකොට උතන තයෝසල්ෆේට් දැම්මහම මෙන්න මේ I2 තමයි ප්‍රතික්‍රියා වෙන්නේ තයෝසල්ෆේට් එක්ක. එතකොට තයෝසල්ෆේට් I2 එක ප්‍රතික්‍රියා වෙනවා අපි කලින් කතා කරලා තියෙනවා 2H2O3 2- ප්‍රතික්‍රියාව හැදෙන්නේ 2I- S4O6 2-. ඔක්සිකරණාංක වලදී රෙඩොක්ස් වලදී අපි මේ ප්‍රතික්‍රියා ගන්න විදිහ විස්තරාත්මකව කතා කරලා තියෙනවා. එතකොට මෙතන තියෙන තයෝසල්ෆේට් සාන්ද්‍රණයයි පරිමාවයි දෙනවා. තයෝසල්ෆේට් 0.005 මවුල ඝන ඩෙසිමීටරයට සාන්ද්‍රණය තියෙන ඝන සෙන්ටිමීටර් 10ක් තමයි ගන්න. එතකොට අවශ්‍ය වූ Na2S2O3 පරිමාව 10යි. වායු සාම්පලයේ කාබන් මොනොක්සයිඩ් සාන්ද්‍රණය අහන්න. වායු සාම්පලයේ ඝනත්වයක් දෙනවා. දැන් අපි ඉස්සෙල්ලාම කරන්න ඕන තයෝසල්ෆේට් මවුල ගානෙන් පුළුවන් I2 මවුල ගාන හොයාගන්න. 0.05 වැඩි කිරීම 10 බෙදීම 1000 වැඩි කිරීම 2 1. මේ 1:2යිනේ මවුල අනුපාතය. ඕකෙන් I2 මවුල ගාන හොයාගන්න පුළුවන්. I2 මවුල ගාන හොයාගත්තා. ඒ මවුල ගානම තමයි I3- මවුල ගාන. එතකොට ඒ I3- මවුල ගානම තමයි I2 මවුල ගාන. එතකොට මෙතන ප්‍රතික්‍රියා දෙකෙන් මේ දෙක අතර අනුපාතය මෙතන CO CO2 වෙනවා කියන්නේ ධන 2 ධන 4 වෙනවා. ඉලෙක්ට්‍රෝන 2යි ඉවත් වෙන්නේ. මෙතන ඉලෙක්ට්‍රෝන 2යි ඉවත් වෙන්නේ ධන 2 ධන 4 වෙන හින්දා. මෙතන I2O5 කිව්වහම 2x ඍණ 10 සමානයි බිඳුව. 2x සමානයි ධන 10යි. x සමානයි ධන 5යි. එකක ධන 5යි මෙතන I දෙකේ ධන 10යි. මෙතන බිඳුවයි. ධන 10 බිඳුව වෙනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන 10ක් ලබා ගන්නවා. I2O5 වල එක I එක ධන 5යි. I දෙකේ ධන 10යි. මෙතන බිඳුවයි. ධන 10 බිඳුව වෙනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන 10ක් ගන්නවා. මෙතන ධන 2 ධන 4 වෙනවා කියන්නේ ඉලෙක්ට්‍රෝන 2ක් පිට කරනවා. එහෙනම් මේක 5න් වැඩි කරලා තමයි මේකට එකතු කරන්න ඕනේ. ඒතකොට මෙතන අනුපාතය එන්නේ 5යි CO කිය. ඒතකොට මේක 5යි CO2 වෙනවා. 5යි CO2 වෙනවා. එහෙනම් මෙතන තියෙන I2 මවුල ගාන දැන් අපි හොයාගත්තා. ඒ I2 මවුල ගාන වගේ 5 ගුණයක් වෙනවා කාබන් මොනොක්සයිඩ් මවුල ගාන. කාබන් මොනොක්සයිඩ් මවුල ගාන වෙනවා 5 වැඩි කිරීම භාගයේ වැඩි කිරීම 0.005 බෙදීම 1000 වැඩි කිරීම 10. කාබන් මොනොක්සයිඩ් මවුල ගානෙන් ස්කන්ධය ගන්න පුළුවන් මෙයාගේ මෞලික ස්කන්ධයෙන් වැඩි කරලා. මෞලික ස්කන්ධය 16 12 28යි. 28න් වැඩි කරාම එනවා අන්න ස්කන්ධය. කාබන් මොනොක්සයිඩ් ස්කන්ධය. ඒක කාබන් මොනොක්සයිඩ් ස්කන්ධයේ තියෙන ඝන ඩෙසිමීටර් 5ක. මේකේ ඝනත්වයක් දෙනවා 1.4යි කියලා. ඒ කියන්නේ මේකේ ඝන සෙන්ටිමීටර් එකක් කියන්නේ ග්‍රෑම් 1.4ක්. එහෙනම් මේකේ ඝන ඩෙසිමීටර් එකක් කියන්නේ ග්‍රෑම් 1400ක්. ඝන සෙන්ටිමීටර් එකක් 1.4 වැඩි කිරීම 10 ඍණ 3යි. 1.4 වැඩි කිරීම 10 ඍණ 3යි.
يعني මේකේ ඝන සෙන්ටිමීටර එකක් කියන්නේ ග්‍රෑම් 1.4 වැඩි කිරීම 10 ඍණ 3යි. එතකොට මේකේ ඝන සෙන්ටිමීටර 1000ක් කියන්නේ 1.4යි. එතකොට මේකේ ඝන සෙන්ටිමීටර 5000ක් නේ ඝන ඩෙසිමීටර 5ක් කියන්නේ. ඒ කියන්නේ 1.4 පහෙන් වැඩි වෙන්න ඕන 7යි. එතකොට මේ ස්කන්ධය සම්පූර්ණ ස්කන්ධයෙන් බෙදලා 10 6න් වැඩි කරා නම් හරි. එතකොට අපිට එනවා 10 6න් වැඩි කරාම එනවා අපිට කොච්චර ppm වලින් මේක තියනවාද කියලා. ppm වලින් තියනවාද කියලා එනවා. මේකේ සම්පූර්ණ ස්කන්ධය 7යි. ඝන ඩෙසිමීටර එකක් කියන්නේ ග්‍රෑම් 1.4යි මේක. ඝන සෙන්ටිමීටර 1000ක් කියන්නේ ග්‍රෑම් 1.4යි. ඝන ඩෙසිමීටර 5ක් කියන්නේ ග්‍රෑම් 7යි. මෙතන කාබන් මොනොක්සයිඩ් ස්කන්ධය සම්පූර්ණ ස්කන්ධය 7ෙන් බෙදලා 10 6න් වැඩි කරාම ස්කන්ධ භාගයක් විදිහට අපිට ppm වලින් මේක ලබා ගන්න පුළුවන් ඒකක වලින්. මෙතන 10 6න් වැඩි කරන එක කරන්නේ මේකෙන් බෙදලා. 7ෙන් බෙදලා 10 6න් වැඩි කරන එක කරන්නේ. හරි. එතකොට ඒක සුළු කරගන්න. සුළු කරාම පිළිතුර එනවා 500යි ppm කියලා. අපි බලමු ඊළඟට තියෙනවා ගැටළු අංක 40. ගැටළු අංක 40. ඒකේ තියෙන්නේ පරිපූර්ණ වායුවක් අඩංගු දෘඪ බඳුන් දෙකකින් පරිපූර්ණ වායුවක් අඩංගු දෘಢ බඳුන් දෙකකින් සමන්විත පද්ධතියක් රූප සටහනේ දක්වා ඇත. කපාටය විවෘත කිරීමෙන් බඳුන් එකිනෙක හා සම්බන්ධ කළ හැකිය. කපාටය විවෘත කළ විට පද්ධතිය A සැකසුමේ සිට B සැකසුම දක්වා වෙනස් වේ. සාමාන්‍යයෙන් NPVT මගින් පිළිවෙලින් මවුල සංඛ්‍යාව පීඩනයේ පරිමාව සහ උෂ්ණත්වය නිරූපණය කෙරේ. ඊට පස්සේ අපෙන් අහන මේ පද්ධතිය පිළිබඳව පහත් දැක්වෙන කුමන වගන්තිය නිවැරදි වේද කියලා. ඒතර උතන හරි සරල දෙයක් කරන්න තියෙන්නේ. PV සමාන nRT දාගෙන බලන්න ඕනේ. ඒතකොට මෙතන පළවෙනි අවස්ථාවේ තියෙනවා මෙහෙම. පළවෙනි අවස්ථාවේ තියෙනවා. ඒක මම අඳින්නේ නැහැ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටියුට් එකේ තියෙන හින්දා පළවෙනි අවස්ථාවේ තියෙනවා P1 V1 T1 N කියන අවස්ථාවට අපි දාමු PV සමාන nRT. පළවෙනි අවස්ථාවට PV සමාන nRT දාමු. PV සමාන nRT දැම්මොත් අපි V1 උක්ත කරගමු. V1 සමානයි එතන N R T කියන්නේ T1 එතන පීඩනය දෙනවා P1 මොනෝක අංක 1 කියලා ගන්න. එතන කරාමේ දාලා තියෙන අනිත් බල්බ් එක තියෙන්නේ. ඒ බල්බ් එකටත් දානවා PV සමාන nRT. එතකොට ඒකට PV සමාන nRT දැම්මහම P2 V2 සමානයි nR T2 nR T2. එතකොට එතනින් එනවා V2 සමානයි nR T2 බෙදීම P2. ඒකාංක 2 කියලා ගන්න. එතකොට ඊට පස්සේ කපාටේ විවෘත කරනවා කියලා කියන්නේ පරිමාව V1 ධන V2 වෙනවා. කපාටේ විවෘත කරනවා කියලා කියන්නේ. එතකොට ඒ අවස්ථාවට අපි දැම්මොත් අපිට ගන්න පුළුවන් මේ පරිමාව V1 ධන V2. හරිද? එතකොට පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය එකතු කරොත් ලැබෙන්නේ පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය අපි එකතු කරොත් අපිට ගන්න පුළුවන් V1 ධන V2 සමානයි nR T1 යට P1. මෙතන nR T1 යට P1 ධන nR T2 යට P2. ඔය විදිහට පළවෙනි එකයි දෙවෙනි එකයි එකතු කරලා ගන්න පුළුවන්. දැන් අපි B සැකසුමට පරිපූර්ණ වායු සමීකරණය දාන්න පුළුවන්. B සැකසුමට අපි PV සමානයි nRT යෙදීමෙන් P සැකසුමට. ඒතර කරාමේ විවෘත කරනවා. ඒතර පරිමාව. ඒකේ පරිමාව කොහොමද? ඒකේ පරිමාව කෙලින්ම V1 ධන V2 කපාටේ
විවෘත කරා කියන්නේ දෙක එකතු වෙනවා. p1 ධන p2. ඒතර මවුල මේ එකක n තිබුණා අනිත් එකේ n තිබුණා. ඒතර මවුල ගණන සමානයි 2n. 2n. ඊට පස්සේ එතන ඒකට PV සමාන nRT දාන්න පුළුවන්. ඒකට PV සමාන nRT දැම්මම එතන පීඩනය අපිට දීලා තියෙන්නේ P3. එතකොට එතන පරිමාව අපි ගන්න V1 ධන V2. V1 ධන V2 සමානයි. එතකොට එතන n කියන්නේ 2n. 2n R උෂ්ණත්වය T3. එතකොට ඕක දාන්න. ඕක අංක 4 කියලා ගන්න. දැන් ඔය සමීකරණ සංකලනයෙන් බලන්න පිළිතුර මොකක්ද කියලා. සමීකරණ සංකලනයෙන් බැලුවාම අපිට තේරෙයි 3 හා 4 සමීකරණ සංකලනය කරන්න. එතකොට පිළිතුර 2 කියන එක ලබා ගන්න පුළුවන්. හරි. අපි බලමු ඒකේ අවසාන ප්‍රශ්නය 41 වෙනි ප්‍රශ්නය. ඒක කියනවා මෙහෙම T1 කෙල්වින් උෂ්ණත්වයේදී සහ P1 පැස්කල් පීඩනයේදී දෘඩ සංයුත බඳුනක් තුළ පරිපූර්ණ වායුවක මවුල N1 දෘඩ බඳුනක් කිව්වහම පරිමාව වෙනස් වෙන්නේ නැති එකක්. දෘඩ බඳුනක්. ඊට පස්සේ මෙම බඳුනට තවත් වැඩිපුර වායු මවුල ප්‍රමාණයක් ඇතුළත් කළ විට නව උෂ්ණත්වය සහ පීඩනය. මේකට තව මවුල එකතු කරනවා වායු. තව වායු මවුල එකතු කරේ. එකතු කරාට පස්සේ මොකද වෙන්නේ? නව උෂ්ණත්වය සහ නව පීඩනය. දැන් නව උෂ්ණත්වය අපිට දෙනවා T2. නව පීඩනය P2. දැන් භාජනය තුල මුළු වායු මවුල ප්‍රමාණය. එතකොට අපි සැලකුවොත් මේකේ මේ අවස්ථාවේ තිබුණේ වායු මවුල N1. මේ අවස්ථාවේ තිබුණේ වායු මවුල N1. ඊට පස්සේ මේකේ වායු එකතු කරාට පස්සේ අපි හිතමු මේකේ තියෙන වායු මවුල ප්‍රමාණය N'. එතකොට මෙතන මේකට අදාළ තත්ත්ව ටික තියෙනවා. එහෙනම් ওই අවස්ථා දෙකට අපිට පුළුවන් PV සමාන nRT දාලා බලන්න. අපි දන්න සමීකරණය දාලා බලමු. PV සමානයි nRT දානවා මෙතෙන්ට. එතකොට දාලා n උක්ත කරනවා. එතකොට n කියන්නේ n1 සමානයි පීඩනය P1. එතකොට පරිමාව V. බෙදීම R T1 උෂ්ණත්වය. එතකොට මෙතන මේ අවස්ථාවට දැම්මොත් PV සමාන nRT. මේකටත් දාමු PV සමාන nRT. එතකොට මේකේ මවුල ගන්න n'. ඒක උක්ත කරමු. n' සමානයි PV. P කියන්නේ P2. V කියන්නේ ඒකමයි දෘඩ බඳුනක් හින්දා පරිමාව වෙනස් වෙන්නේ නැහැ. බෙදීම R. T කියන්නේ T2. දැන් කොහොමද අපි සම්බන්ධයක් හදාගන්නේ? සම්බන්ධයක් හදාගන්න පුළුවන් අපිට පහසුවෙන්ම මෙතන තියෙන පදයක් මෙතනම තියෙනවා. බලන්න හොඳට R. මෙතනත් R. ඒතර එකම R නේ ඔය. මෙතන R උක්ත කරන්න.
R සමානයි P1 V බෙදීම T1 N1 ඒක ආදේශ කරන්න මෙතන. ඒක ආදේශ කරන්න අතන. එතකොට පිළිතුර ලැබෙයි අංක 2 කියලා. පිළිතුර ලැබෙයි අංක 2 කියලා. හරි එතකොට අපි බහුවර්ණ ප්‍රශ්න සාකච්ඡා කරලා අවසන්. අපි ඊළඟට බලමු ව්‍යුහගත හා රචනා ප්‍රශ්න සාකච්ඡා කරන්න ඊළඟ වීඩියෝ එකේ.